අද අපි ටික ගැඹුරින් කතා කරමු WWE ඉතිහාසයේ අමතක කරන්න බැරි චරිතයක් The Undertaker ගැන. විශේෂයෙන්ම එයාගේ මුල්ම අවුරුදු දෙක, ඒ කියන්නේ 1990 ඉඳන් 9 වෙනි වෙනකල්. ඔව්. ඒ කාලේ WWF එකේ තිබ්බ තත්වෙත් එක්ක බලද්දී අන්ඩර්ටේකර්ගේ ඒ ආපු විදිහ ඒක ලুকু පෙරලියක්. අපි මේ කතාවට YouTube වීඩියෝ පිටපතක කොටස් තමයි පාවිච්චි කරන්නේ. බලමු කොහොමද මේ අద్භූත චරිතය එකපාරටම හැමෝගෙම අවධානය ගත්තේ කියලා. ඒකනේ. 1990 කියන්නේ හුඟක් වර්ණවත් කෑ ගහන චරිත හිටපු කාලයක්. ඒ මැද්දට තමයි මෙයා එන්නේ. අඩි 6යි අඟල් 10ක් උස, රාත්තල් 320ක් බර. හරියටම මරණයේ පණිවිඩකරුවෙක් වගේ අඳුරු පාටින්. ඒක ඇත්තටම වෙනසක්. කවුරුත් බලාපොරොත්තු වෙච්ච දෙයක් නෙවෙයි. ආරම්භය ගත්තොත් 1990 Survivor Series නේද? ඔව්, $1 million Man ගෑර අබිරහස් සගයා. අමුතුම පෙනුමක් එක්ක අර අවමංගල්‍ය අධ්‍යක්ෂකගේ වගේ ඇඳුම. කළු කෝට් එක, ටයි එක, අලුවත් මේස්, ඒ වගේම අර කිසිම හැඟීමක් නැති මුහුණ. බලන් හිටපු අය වගේම කමෙන්ටේටර්ලා ටික ගල් ගැහුණා වගේ නේද ඒ වෙලාවේ? ඇත්තම. ඊට පස්සේ අර යාගේ ෆිනිෂින් මූව් එක. Tombstone Pile Driver. ප්‍රතිවාදියව උඩියටිකුරු කරලා ඔළුව බිම වදින්න ගහන එක. ඒකේ තියෙන භයානකකම ඒ දැක්ක ගමන් තේරුණා. හරියටම චරිතය එතනම ස්ථාපිත වුණා. අර පෙනුම, හැසිරීම, ප්‍රහාර වැදුනත් කිසි ගාණක් නැතුව නැගිටින විදිය. ඒකෙන් අර පරාජය කරන්න බෑ වගේ හැඟීමක් ආව නේද? ඔව්. අර අద్భుත ගතිය. මුල් කාලේ මතකනේ කලමනාකරුවෝ වුණේ බ්‍රදර් ලව්. ඒත් පස්සේ ආපු කෙනා තමයි චරිතයට තවත් ගැඹුරක් දුන්නේ. පෝල් බේරර්. ඒ නමත් එක්කම එන වචන සෙල්ලම නේද? පෝල් බේරර්, පැල් බේරර් වගේ. මිනිපෙට්ටි උස්සන කෙනා. අන්න ඒක. එයා අතේ තියන් හිටපු අර රත්තරන් පාට මිනි බඳුන ඒකෙන් අන්ඩර්ටේකර්ට බලයක් එනවා වගේ තමයි පෙන්නුවේ. ඒ දෙන්න එකතු වුණාම අර අඳුරු අద్భుත ගතිය තවත් වැඩි වුණා. ඔව්, පෝල් බේරර් ආවට පස්සේ තමයි අර මනෝවිද්‍යාත්මක පැත්ත තවත් ඉස්මතු වුනේ. ප්‍රතිවාදීන්ව මානසිකව වටන එක. නිකම්ම ගහලා දිනනවට වටා දෙයක් කරා. ඒකනේ අර මිනි පෙට්ටි ගේන එක, පරාද වුණු අයව අර බොඩි බෑග් වල දාලා අරන් යන එක. ෆියුනරල් පාලා කියලා වෙනම සෙග්මන්ට් එකක් තිබ්බ මටකද? ඔව් ඔව්. ඒකෙදි අල්ටිමේට් වොරියර්ව මිනි පෙට්ටියක හිර කරා. ඒක තමයි. ඒක නිකන් ගැහුවට වඩා ලොකු මානසික බලපෑමක්. ඒ වගේම WrestleMania 7 වලදී ජිමි සුපර්ෆ්ලයි ස්නූකා එක මැච් එක. එතනින් තමයි අර WrestleMania ස්ට්‍රීක් එක පටන් ගත්තේ. ස්නූකාව හරීම ලේසියෙන් පැරද්දුවා. ඊට පස්සේ 1991 Survivor Series හල්ක් හෝගන්ගෙන් WWF Championship එක දිනාගත්තා. ඒකත් ලොකු දෙයක්. රිෆ්ලේගේ උදව් තිබ්බත් ඒ කාලේ හෝගන්ව පරද්දනවා කියන්නේ ලොකු කම්පනයක්. ඒකෙන් චරිතයේ බලය තවත් තහවුරු වුණා. ඊළඟට ජේක් ද ස්නේක් රොබර්ට්ස් එක්ක කතාව. මුලින් යාළුවෝ වගේ ඉඳලා පස්සේ රොබර්ට්ස් අන්ඩර්ටේකර්ගේ අත අර මිනි පෙට්ටියේ පියනට අහු කරා. ඒත් අන්ඩර්ටේකර් වේදනාවක් පෙන්නුවේ නෑනේ. ඒකෙන් ගැලවිලා ආවා. මේ කිසි ගාණක් නැති ගතිය, no selling කියන එක. ඒක තමයි යාගේ චරිතයේ ලොකු කොටසක් උනේ. හැබැයි ප්‍රේක්ෂකයෝ ඒක ඇත්තදම විශ්වාස කළාද? වේදනාවක් නෑ කියන එක? ඒක හොඳ ප්‍රශ්නයක්. මම හිතන්නේ ඒක තමයි අර අద్භූත අමනුෂ්‍ය ගතිය තවත් වැඩි කළේ. ඒක දුර්වලකමක් නෙවෙයි, බලයක් විදිහට දැක්කේ. ඒක ඇත්ත. අනික එයාගේ සයිස් එකට අර කම්බය උඩ ඇවිදින එක. ඕල්ඩ් ස්කූල්. ඔව්, ඒකත් පුදුම සහගතයි. ඒ ලොකු සිරුරත් එක්ක එහෙම වේගවත් බවක්. ඒකත් අර අභිරහසට එකතු වුණා. ඉතින් මේ මුල් අවුරුදු දෙකේදී අන්ඩර්ටේකර් චරිතය හැදුණු ප්‍රධාන දේවල් තමයි ටූම්ස්ටෝන් එක, කම්බේ උඩ ඇවිදීම, අර අඳුරු පෙනුම, පෝල් බෑරර් සහ මිනි බඳුන, rest in peace කියන වැකිය, අර බොඩි බෑග්, මේ ඔක්කොම එකතු වෙලා තමයි ඒ චරිතය හැදුනේ. හරියටම අර සෙමින් එන විදිහ, ගුටි කෑවත් මුකුත් වෙන්නේ නෑ වගේ නැගිටින එක, ඒ බයමුසු ගෞරවය, මේ හැමදේම නිසා එයාට වෙන කාටවත් නැති තැනක් ලැබුණා. පුදුමයි නේද? අවුරුදු දෙකක් වගේ ඇතුළත අභිරහස් චරිතයක් විදිහට ඇවිත් WWE ඉතිහාසයේ ලොකුම චරිතයක් වෙන්න අඩිතාලම දාගත්ත විදිහ. ඔව්, ඒ වෙනස්කම, අර අභිරහස පරද්දන්න බැහැ කියන හැඟීම, ඒක තමයි ඔහු උඩටම ගෙනාවේ. ඇත්තටම ඒක අමතක නොවන ආරම්භයක්. අවසාන වශයෙන් පොඩ්ඩක් හිතන්න දෙයක් තියෙනවා. මෙච්චර බලවත්, අద్භූත, ටිකක් විතර අමනුෂ්‍ය විදිහට ගමන පටන් ගත්ත චරිතයක් දශක ගාණක් තිස්සේ වෙනස් වෙවි ප්‍රේක්ෂකයෝ අතර හිටියා. එයාගේ මේ මුල් අඳුරු පරද්දන්න බැරි වගේ පෙනුන අඩිතලම එයාගේ දිග ගමනට ශක්තියක් වුණාද? නැත්නම් කාලයත් එක්ක ඒ අඩිතලමම එයාට යම් විදිහක සීමාවක් වුණාද?